ආයුබෝවන්. අපේ ජීවිතයට මඟ පෙන්වන උතුම්ම පුද්ගලයන් අතර ගුරුවරුන්ට හිමිවන්නේ සුවිශේෂී ස්ථානයක්. නමුත් ඔබ දන්නවද සිහිනයෙන් ගුරුවරයෙකු පෙනී සිටීම ඔබේ අනාගත ජයග්‍රහණ ගැන කියවෙන ඉතාමත් බලවත් පෙර නිමිත්තක් බව? අද අපි මේ වීඩියෝ එකෙන් කතා කරන්නේ ඔබ සිහිනයෙන් ගුරුවරයෙකු හෝ ගුරුවරියක දුටුවහොත් එයින් ඔබේ සමාජ තත්ත්වයට සහ ගෞරවයට ලැබෙන ආශිර්වාදය කුමක්ද යන්න පිළිබඳවයි. සිහින විද්‍යාවට අනුව ගුරුවරයෙකු සිහිනයෙන් දැකීම අතිශය සුබ ඵල දෙන සිහිනයක්. මෙහි පලාඵලය ලෙස දැක්වෙන්නේ ඔබ ඉදිරි කාලයේදී සම්මානයට හෝ ගෞරවයට පාත්‍ර වන බවයි. මෙහි සැඟවුණු අර්ථයන් කිහිපයක් තිබෙනවා. ඔබ කරන කියන කටයුතු සමාජයේ ඇගයීමට ලක්වීම. රැකියා ස්ථානයෙන් හෝ ඔබ නියැලී සිටින ක්ෂේත්‍රයෙන් ඔබට විශේෂ සම්මානයක්, සහතිකයක් හෝ උසස් වීමක් හිමිවීම. ප්‍රභූන්ගේ හෝ සමාජයේ ගෞරවයට පාත්‍ර වන සුවිශේෂී ජයග්‍රහණයක් අත්කර ගැනීම. ගුරුවරයා යනු දැනුමේ සහ මඟ පෙන්වීමේ සංකේතයයි. එවැනි රුවක් සිහිනයෙන් පෙනීමෙන් අදහස් වන්නේ ඔබ මෙතෙක් කළ කැපකිරීම් වලට නිසි ප්‍රතිඵල ලැබෙන කාලය උදා වී ඇති බවයි. ඔබ ශිෂ්‍යයෙකු නම් විභාග ජයග්‍රහණද, වෘත්තියෙකු නම් ක්ෂේත්‍රයේ කැපී පෙනෙන චරිතයක් බවට පත්වීමද මෙයින් පෙන්නුම් කරනවා. ඔබත් මෑතකදී ඔබේ ගුරුවරයෙකු සිහිනයෙන් දුටුවාද? එසේනම් ඔබේ ජයග්‍රහණය අත ළඟ බව මතක තබා ගන්න. ඒ අත්දැකීම අපිට කමෙන්ට් එකකින් කියන්නත් අමතක කරන්න එපා. මේ වගේ තවත් වටිනා සිහින පලාපල විස්තර දැනගන්න අපේ ගුප්ත රහස් YouTube channel එක subscribe කරන්න. මේ වීඩියෝ එක ඔබේ යාළුවන් අතරත් ෂෙයා කරන්න. ඔබ සැමට ගෞරවය සහ ජයග්‍රහණය පිරි සුබ අනාගතයක් ප්‍රාර්ථනා කරනවා. බොහොම ස්තුතියි.